ආයුබෝවන් Cooking with Thai YouTube channel එකට ඔබ සියලු දෙනාම තාමත්ම ආදරෙන් පිළිගන්නවා. දියවැඩියාව, කොලෙස්ටරෝල්, මලබද්ධය, තරබාරුව වැනි රෝග රාශියකට තාමත්ම ගුණ දෙන කෑමක් තමයි කුරක්කන් කියන්නේ. ඒ වගේම බටර් කේක් කියන්නේත් අපි හැමෝම කන්න කැමති කෑමක්. මේ බටර් කේක් එකට අලුත්ම රසයක් කුරක්කන් එකතු කරලා දෙන්න තමයි මම අද ලෑස්ති වෙන්නේ. කුරක්කන් බටර් කේක් එකක් ඉතාමත්ම ලේසියෙන් ගෙදරදී වර්ධින්නේ නැතුව හදාගන්නේ කොහොමද කියලයි මම අද ඔයාලට කියලා දෙන්නේ. වැඩි වෙලා ගන්නේ නැතුව අවශ්‍ය කරන්නේ මොනවද කියලා බලමු. කුරක්කන් පිටි ග්‍රෑම් 125ක්, තිරිඟු පිටි ග්‍රෑම් 125ක්, සීනි ග්‍රෑම් 225ක්. මෙතනදී ඔයාලට ඔයාලගේ රස අනුව මේක අඩු වැඩි කරගන්න පුළුවන්. නමුත් කුරක්කන් කේක් එකට සීනි රස අඩු වුණාම තමයි මේකේ රස එන්නේ. මම මෙතන සීනි එක ග්‍රයින්ඩරේ දාලා අඹරගෙන තමයි අරගෙන තියෙන්නේ. නැවුම් මෙලකිරි කෝප්ප භාගයයි, බිත්තර 4යි, බටර් හෝ මාගරින් ග්‍රෑම් 250ක් බටර් එකේ එමුවාම මෙන්න මේ විදිහට එබෙන තත්ත්වයේ තියෙන්න ඕන. වැනිලා තේ හැඳි 1යි, බේකින් සෝඩා තේ හැඳි භාගයයි, බේකින් පවුඩර් තේ හැඳි 1යි. කිලෝ එකේ කේක් එකක් තමයි මම අද හදන්න ලෑස්ති වෙන්නේ. මෙන්න මේ විදිහට කිලෝ එකක් දාන්න පුළුවන් ට්‍රේ එකක බටර් ගාලා ඔයිල් පේපර් එකක් හොඳින් එලාගෙන සකස් කරගෙන මම තියනවා. මුලින්ම කරන්න ඕන පිටි මිශ්‍රණය හදාගන්න එක. එතනදී මෙන්න මේ විදිහට පෙනේරයක් අරගෙන කුරක්කන් පිටි, පාන් පිටි, බේකින් සෝඩා, බේකින් පවුඩර් එකතු කරගෙන පෙනේරකින් මෙන්න මේ ටික හොඳින් 3 පාරක් කලා ගන්න. දැන් අපේ පිටි මිශ්‍රණය සූදානම්. බිත්තර ටිකක් සකස් කරගන්න කොහොමද කියලා බලමු. බිත්තර 4 අරගෙන මෙන්න මේ විදිහට සුදු මත කහ මත වෙන් කරගන්න ඕන. වෙන් කරගත්ත සුදු මත ටික පෙනෙන තුරු හොඳින් බීට් කරගන්න. දැන් ඒකත් පැත්තකින් තියාගෙන බීට් කරන භාජනයට බටර් සහ සීනි මෙන්න මේ විදිහට එකතු කරගෙන හොඳින් බීට් කරගන්න. මම විනාඩි 15ක් වගේ මේ මිශ්‍රණය හොඳට බීට් කරගන්නවා. සීනි බටර් මිශ්‍රණය හොඳ ක්‍රීම් එකක් වගේ ඇවිල්ලා තියෙන්නේ. බිත්තර කහමද ටිකත් එකින් එක මෙන්න මේ විදිහට එකතු කරගනිමින් හොඳින් බීට් කරගන්න. බීට් කරගද්දි මතක තියාගන්න බටර් කේක් එකක් බීට් කරනවා වගේම එකම පැත්තට මේක නොනවත්වා බීට් කරගන්න. භාජනයේ වටේ තැවරිලා තියෙන මිශ්‍රණය එකට එකතු කරගනිමින් හොඳට මේක බීට් කරගන්න. දැන් බිත්තර කහමද එකතු කරගෙන අවසන් අපේ oven එක ප්‍රී හීට් වෙන්න දාගන්න ඕන. සෙල්සියස් අංශක 180ට විනාඩි 10ක වගේ කාලයක් අපි oven එක රත් කරගමු. දැන් ඔයාලට පුළුවන් අපි කලින් බීට් කරගත් බිත්තර සුදු මද එක එකතු කරගෙන ඒකත් හොඳට බීට් කරගන්න. මේ බිත්තර සුදු මද එක එකතු කරාට පස්සේ ගොඩක් බීට් කරන්න යන්න එපා.
දැන් ඔයාලට පුළුවන් නැවුම් එලකිරි කෝප්ප භාගය වගේම වැනිලා ටිකත් එකතු කරගෙන හොඳින් බීට් කරගන්න. දැන් අපේ කේක් මිශ්‍රණය හොඳින් බීට් වෙලා අවසන්. සම්පූර්ණයෙන්ම විනාඩි 25ක් වගේ කාලයක් මම මේ කේක් මිශ්‍රණය බීට් කරලා තියෙන්නේ. දැන් ඔයාලට පුළුවන් අපි කලින් සකස් කරගත්තු පිටි මිශ්‍රණය මේ කේක් මිශ්‍රණයට එකතු කරන්න. පිටි මිශ්‍රණය එකතු කරලා මෙන්න මේ විදිහට අතින් හොඳින් කලවම් කරගන්න ඕන. මෙතනදිත් එකම පැත්තට මේක කලවම් කරගන්න අමතක කරන්න එපා. මේක ගොඩාක් වෙලා කලවම් කරගන්න යන්න එපා. කුරක්කන් කේක් මිශ්‍රණය සූදානම්. කලින් සකස් කරගත් බේකින් ට්‍රේ එකට මෙන්න මේ විදිහට කුරක්කන් බටර් මිශ්‍රණය දාලා හොඳින් සකස් කරගන්න ඕන. අවර් එකට දාන්න තමයි හදන්නේ. සෙල්සියස් අංශක 180කට විනාඩි 35ක් මේ කේක් එක අවර් එකේ බේක් කරගන්න. විනාඩි 35කට පස්සේ අපේ කේක් එක තමයි මේ ඔයාලට පේන්නේ. මේක දැන් හොඳට බේක් වෙලා තියෙන්නේ. මෙන්න මේ විදිහට ටූත් පික් එකක් කේක් එකේ මැදට ගහලා බලනවා මේක හොඳට බේක් වෙලාද කියලා. ටූත් පික් එකේ කේක් මිශ්‍රණය ගෑවෙන්නේ නැතුව හොඳින් එනවනම් අපේ කේක් එක හොඳට බේක් වෙලා තියෙන්නේ. හැමදාම හදන බටර් කේක් එක කුරහන් එකතු කරලා තමයි අද අපි ඔයාලට හදන හැටි කියලා දුන්නේ. මේ පේනවනේ බටර් කේක් එක වගේම හරිම සොෆ්ට්. ඒ වගේම මේක හරිම රසයි. ඔයාලත් අදම හදලා බලන්න. මේක එන්නේ වෙනස්ම රසයක්. හැමදාම බටර් කේක් කාලේ එපා වුණු ඔයාලා මේකත් හදලා අදම බලන්න.